ඔන්න ඉතින් මම පළවෙනි වතාවට සබ්වේ සර්ෆ් ගහන්න යනවා. ඔන්න ඉතින් මං කලින්ම ඩවුන්ලෝඩ් කරන් තිබ්බේ. ඔන්න දැන් මං ප්ලේ බටන් එක එබුවා. වයස දාන්න යනවා. ඉතින් මට වෙලා තාම 16 නේ. ඉතින් ආවත් ඉතින් 16 දානවා. කන්ෆර්ම් දුන්නා. Have improve your ad no thanks. ඊට පස්සේ දැන් ලෝඩ් වෙන ගමන් තියෙන්නේ. Tap to pay. ඔන්න ඉතින් මං දැන් ප්ලේ කරන්න තමයි යන්නේ. පළවෙනි පාර මට තේරෙන්නේ නෑ මොකද කරන්න ඕන කියලා. අපිට පේනවා දුවනවා වගේ. ආ ඊතලයක් පෙන්නනවා උඩට පනින්න කියලා. නැවතත් ඊතලයක් පෙන්නනවා. ආ දැන් පල්ලෙහාට කරන්න කියලා පෙන්නනවා. ආයෙම පල්ලෙහාට කරන්න. Press mouse. ඔන්න දැන් ආයෙමත් මේ පැත්තට යනවා. ඔන්න ඔය දැන් මේ පැත්තට යනවා. ඔන්න ඔය වගේ තමයි මං හිතන්නේ ගේම් එක ගහන්න තියෙන්නේ. ඩබල් ආ ඔන්න ස්කේට් බෝඩ් එක ඒක පේනවා අපිට. ආ ඒ මොකද්ද? අපි බලමු ඒ මොකද්ද කියලා. වාව් ඒක නම් නියමයි ගයිස්. වාව් අහල උඩ දුවන්න තියෙන්නේ. ආ නියමයි. ඒක ස්කේට් බෝඩ් එකෙන් යන්නේ. ආ මේ කොයින්ස් එකතු කරන්න කොහෙද තියෙන්නේ මං හිතන්නේ. හරි එහෙනම් ගයිස් මම තවත් වීඩියෝ එකකින් ඔයාලත් එක්ක හමු වෙන්නම්. අදට ඉතින් මෙච්චරයි තියෙන්නේ. මම ඉතින් මේ දිගටම ගේම් එක ගහන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. වැඩි ඉතින් මට තේරෙන්නේ නම් කියන්න නෑ. ඉතින් ඔන්න ගහනවා. අම්මෝට කෝච් එක එනවා උදු අම්බෝ. ඔව් බොක්ස් එකකුත් අපිට හම්බුණා. අපි නිකමට බලමු අපි අවුට් වෙලා මොකද්ද වෙන්නේ කියලා. ඊට පස්සේ මං උපරිම ගේම් එක ගහන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ලෙටර්ස් තුත් තියෙනවා පේනවා. කාණ්ඩ මොකුත් නෑ වුණා. තව ඩිංගකින් කෝච්චි එකත් හැප්පිලා මැරෙනවා. හරි එහෙනම් එහෙම තමයි guys. එහෙනම් අදට යනවා. Goodbye. That's is bye.